पुरुषनी परिच्छेद संघ समाजय व्याप्त वेई हिरु नगिन्नट पय दिककट पिरातुव रहतुन वहन्सेला एक रस वन्ने अलुयम साकच्छावटाई ओहु उदा वंदना पिरित सज्जायना बुद्ध पूजा आदि पवत्वा भावनानुयोगीव सिट अनतुरुव उदे दानेय वलंदती इन पसुव उदेसन साकच्छावद सूत्र देशनाद प्रश्नवलट पिलितुरु दीम्द विनत कमिटुद कटयतु करती महा कस्सप हिमि वेदिका मस्तकेट नग यमेरुकाव हंडवा उदेसन साकच्छाव अरंभाई यमेरुकावे हंड रस्वीम शालाव पुरा दोन कार देई एही गेंभुरु हंड एईन ओब्बट अवट निन्नेद दोन कार देई पैमिन सिटिन सियलु देना तुन सरने पीटवा बुद्ध वंदना धम्म वंदना संघ वंदना पवत्वा अनतुरुव ओ सब्बासव सूत्रये कोटसक सज्जायने कराई एय दंबदिव पुराम एति विहारयन ही भिक्षुन वहन्सेलागे उदेसन पिलिवते कोटसकी एन सिहिपत करान्ने भिक्षुन वहन्सेला तुलतिबियुतु अल्पेच्छतावेयाई जीवत्वीमट अत्यावश्य इतासुलु पुद्गलिक अवश्यतावेयन गेनाई ओन एय सज्जायने करान्ने दिनित पियागिनेय बुदु हिमियन्गे उतुम वदन मिसे सज्जायना किरेद्दी एहि बलगतु चलनयन अवट सतपुम गणन दुरट देने भिक्षु नम मे सिउर हुदेक शीत वलका गेनीम पिनिसाई उष्ण वलका गेनीम पिनिसाई मेसि मधुरु औ सुलन सता सर्प पीडा वलका गेनीम पिनिसाई लज्जा तेन वसा गेनीम पिनिसाई किया नुवनिन सलका बला सिउर परिभोजनय कराई मे आहार हुदे केलिसिल्लमट नोवे बलेन मत्वीमट नोवे लस्सन पेनुमकटद नोवे पेनुमट शोभनेट नोवे मे शरीरये पवैत्म पिनिसाई यपीम पिनिसाई वेहिस पीडा दुरुकिरीम पिनिसाई बंबसरट पिहिट पिनिसाई एति बडगिनी वेदना नतिकिरीम पिनिसाई अलुत वेदना एति नोवीमटाई मागे दिवि रेकगिनीमटत निवेरेदी जीवितेयट पहसुवनु पिनिसयई किया नुवनिन सलका बला आहार परिभोजनय कराई मे सेनसुन शीत वलका गेनीम पिनिसाई उष्ण वलका गेनीम पिनिसाई मेसि मधुरु औ सुलन सता सर्पयागेन बेरीम पिनिसाई हुदेक कालगुणिक हिरिहर वलका गेनीम पिनिसाई विवेकेहि यदीम पिनिसाई किया नुवनिन सलका बलाम सेनसुन परिभोजनय कराई मे गिलन्पस बेहेत उपकरण हुदेक नोएक लेड दुक्वलिन हटगत वेदना दुरुकिरीम पिनिसाई निदु भवट पेमिनीम पिनिसमाई किया नुवनिन सलका गिलन्पस बेहेत उपकरण परिभोजनय कराई महानिनी यमक परिभोजनय नुकरन्नाट केलेस देविली एति नोवेनवानम मे अयुरिन परिभोजनय करन ओहुट ए केलेस देविली एति नोवे पटिसेवनीन पहकल आश्रव मे यई कियनु लबे महा कस्सप हिमि सूत्रय अवसानी मेसे मेनहि कराई चीवरय दानय विवेक स्थानय हा औषध आदिय सियल्लम संकारयोय मेवा उपयोगी करगन्ना पुद्गलयाद सदाकालिक सत्वे नुवन्नेय सदाकालिक जीवितयक नुवन्नेय एहि आत्मयको पुद्गलेक नोवे संस्कारयोम पमनि सज्जायनाविन पशु भिक्षुहु भावनाव अरंभति पशुव महाकस्सपहिमि यलि यमेरुकाव नादकराई
රහතුන් වහන්සේලා නැගිට වනදහන කෙළවර විවර බිම්පෙතට එළඹ විසල් නුගගසක මුල සෙවණේ හිඳ හේල් දාණය වළඳති. ආනන්ද හිමියනුත් සෝපාක හිමියනුත් එක්ව ඇවිද යන අතරේ බක්කුල හා පුන්න හිමිවරු ඔවුන්ට ලන්විති. උදේ දාණයෙන් පසු අපි ඉක්මනින්ම එකතු වී නැවැත්තූ තැන් සිට කතා කරමු. මට දැනගන්නට ලැබුණේ දැනට දේශනා කළ යුතු සූත්‍ර ආදිය වර්ග කිරීමට සංවිධානාත්මකව කමිටුවක් රැස්වෙන බවයි. අපට මහා සභා රැස්වීමට පෙර පැය දෙකක් පමණ තිබෙනවා යැයි බක්කුල හිමි පවසයි. ඉතාම හොඳයි, ආනන්ද හිමි පිළිතුරු දෙයි. සෝපාක, අනුරුද්ධ හිමි, බද්දිය හිමි, උපාලි හිමි හා මහා කච්චායන හිමියන්ට ඔබ දැනුම් නොදෙන්නේ ඇයි? අපේ අලුත් සැලසුම් ඔවුන්ට දන්වන්න අමතක කරන්නට එපා. ඒ බව අනුකාරක සමාජිකයන්ට පවසන්න සෝපාක හිමි නික්මයයි. අද රැස්වීම අරබන්නට අජාතසත්තු රජතුමා තම ප්‍රධාන අමාත්‍යවරයා එවා තිබේ. හෙතෙම කෑම පිසින අරක් කැමියාට හා දන් පිළිගන්වන සේවකයන්ට අන දෙමින් යහුසුළු වෙයි. කිරිබද්ද, වෙනත් රස බොජුන්ද, ප්‍රණීත දෙයද අන්තිමේදී පිළියෙලවි රහතුන් වහන්සේලාට පිළිගැන්වෙයි. අනුකාරක කමිටුව උදේ දාණයෙන් පසු නුග ගස් සෙවණේම රැස්වීම පැවැත්වීමට තීරණය කරති. උදේ දාණය අවසන් වී සමාජිකයන් රැස්වූ පසු මහා කස්සප හිමි සභාව අමතයි. ආනන්ද හිමියනි, අපි බරණැස යසගේ තොරතුරු අසන්නට කැමැති. යස නියම ඉසුරුමතෙක්, ඉන්ද්‍රියන් පිනවීමට ලොල්ලුවෙක්. ඉතාම ධනවත් ඔහුට ඍතු තුනට වෙන්නු මාලිගා තුනක් තිබුණා. හරියටම සිද්ධාර්ථ කුමාරයන්ට වාගේ. ඔහුට සේවයට හා සංගීතයට සිටියේ ස්ත්‍රී පිරිවරක්ම පමණයි. ඔහු ඉඳුරන් පිනවීමට ඉතාම ලොල් කෙනෙක්. වස්සානයේ හාර මාසයේ ඔහුත් ඔහුගේ ගායිකා නාටිකා කණ්ඩායමත් මාලිගයේ උඩුමහලට වී විනෝද වුණා. කිසි විටක පහත මාලයටවත් ආවේ නැහැ. කොතරම් ඉඳුරන් පිනවුවත් ඔහුගේ වදන් මෘදුයි, ක්‍රියාවන් හා සිතිවිලි සෞම්‍යයි. විශාල ධනස්කන්ධයක් වගේම මිතුරන් හා අනුගාමිකයන් විශාල සංඛ්‍යාවක්ද යසට සිටියා යැයි ආනන්ද හිමි පවසයි. දිනක් ඉඳුරන් සම්පූර්ණයෙන්ම සැනස වූ යස උත්සවයක් මැදේම නින්දට වැටුණා. ඔහු නිදි බව දැක ඔහුගේ පරිවාර කතුන්ද නිදන්නට තීරණය කළා. පසුව යස අවදිව අවට නිදන හැම දිනම දුටුවා. සුන්දර නාටිකාංගනාවන්, ගායිකාවන්, වාදිකාවන්ගේ කෙස් රළ අවුල් වෙලා මුවගින් කෙල වැගිරෙනවා. ඇතමුන් සිහිනෙන් දොඩවනවා. යසට මේ තැන පිනුනේ හරියට අමු සොහනක් වගේ. හැම තැනම මල සිරිරු විසිරිලා වාගේ. මේ මොහොතේ ඔහුට මේ හැම දෙයකම නිස්සාරත්වය පෙනුණා. තමා ජීවත් වූ විලාසය ගැන ඔහු කලකිරුණා. පුන්න හිමි යමක් එක් කරයි. ළමා කාලය යොදාගත් හැටි ගැන ඇත්තෙන්ම ඔහු බිය වුණා. මං අනතුරේ, මං සැබවින්ම පීඩාවට පත් වෙලා කියා තමාටම කියාගත්තා. පසුව ඔහු මට හෙළි කළා. තමා රන් මිරි වැඩි සංගලක් දෙපා ලාගෙන නිහඬවම මාලිගයෙන් පිටවෙලා බුදු හිමියන් වැඩ සිටිය මිගදායට ගියා කියා. ඔහු කීවේ යම්කිසි අසාමාන්‍ය බලවේගයක් තමාව හදිසි කළා කියාය. ඇවිදින අතරේ ඔහු කිසිවෙකු දුටුවේත් නැහැ. කිසිවෙක් ඔහුව නවත්තන්නට තැත් කළේත් නැහැ. එසේමයි ආනන්ද හිමි පවසයි. ඔහු එළඹෙත්ම හිමියන් ඔහු අමතා යස මෙහි අනතුරක් නැහැ. මෙහි
විපතක් නැහැ. මා වෙත එන්න. මම ඔබට දහම් දේශනා කරන්නම් කියා පැවසුවා. නිසකවම බුදුහිමියන් ඔහු එන වගේ බලාපොරොත්තුෙන් ඉන්නට ඇති. නමින් අමතා කතා කළා නොවේ සෝපාක හිමි පවසයි. ආනන්ද හිමි කතාවේ ඉදිරිය මෙසේ පවසයි. බොහෝ විට කෙනෙක් එන බව බුදුහිමියන් කල් තබාම දන්නවා. ඇතැම් විට උන්වහන්සේ අපට කියා තිබෙනවා මෙසේ කෙනෙක් එනවා කියා. මං හැම විටම පුදුම වුණා. ඊළඟට මම මේ අනපේක්ෂිත අවස්ථාවලට අපේක්ෂාවෙන් හැඩගැසුණා. යස බුදු වදනින් ඉතාම ප්‍රීති වුණා. මේ කාරුණික පිළිගැනීමෙන් ප්‍රීති වුණා. ඔහු තම රන් මිරිවැඩි සඟල ගලවා ගෞරවයෙන් බුදු හිමියන්ට වැන්දා. බුදුන් වහන්සේ මුලින් ඔහුට ඉගැන්වුවා ඉඳුරන් පිනවීමෙන් ආශාවෙන් උපදින හිස්පව අකුසල හා අසතුට ගැන කියා දුන්නා. ඊළඟට අභිනිෂ්ක්‍රමණයේ ඇති වැදගත්කම යසගේ මනස නම්‍යශීලී බවත් විවර බවත් ප්‍රීතිමත් බවත් සංසුන් බවත් චතුරාර්ය සත්‍ය අසා අවබෝධ කරගත හැකි බවත් බුදුන් වහන්සේ දුටු විට උන්වහන්සේ යසට ධර්මය පහදා දුන්නා. යස එය හොඳින් තේරුම් ගත්තා. නිර්මල දසුණක් ඇතිවෙන හැමදේම නැතිවෙන බව ඔහු වටහා ගත්තා. මේ මොහොතේ යස සෝවාන් වුණා. ඒ උතුම් තත්වයේ සතුට අත්විඳා. අවසර ඇතනම් මං තව යමක් පවසන්නම්. අනුරුද්ධ හිමි ඉල්ලා සිටි. ආනන්ද හිමිගේ අනුමැතියෙන් ඔහුගේ ඥාති සොහොයුරා කතා කරයි. යසගේ මව සුජාතා උදයේම නැගිට යසගේ මාලිගයට ගියා. අනුරුද්ධ හිමියනි, සමාවෙන්න. මේ බුදු හිමියන් නිවන සාක්ෂාත් කරගත්තදා උන්වහන්සේට කිරිපිඩු පිළිගැන්වූ සුජාතාවමද? සෝපාක හිමි විමසයි. නැහැ සෝපාක, ඒ සුජාතාව නොවේ. ඔබ ඉදිරියේ එවැනි ව්‍යාකූලතාවන් වැළකීමට එවන් පැනයක් නැගීම ගැන සතුටුයි. යසගේ මව සුජාතා මාලිගයේ තම පුතාව සෙව්වා. සොයාගත නොහැකි වුණාම තම සැමියාට දැන්නුවා. යසගේ පියා ඒ මොහොතේම අසුන් පිටින් තම මුරකරුවන් යැව්වා පුතාව සොයන්නට. ඔහුත් ඉසිපතනයේ දෙසට යන මග වූ පාසටහන් තම පුතුගේ රන් මිරිවැඩි සඟලෙන් තැබූ ඒවා බව හඳුනාගත්තා. ඒ අනුව ඔහු මිගදායට එනු බුදුන් වහන්සේ දුටුවා. උන්වහන්සේ තමා අසල හිඳ සිටි යසට කීවා, ඔබේ පියාණන් එනවා කියා. යස පිළිතුරු දුන්නා, ඔබ වහන්සේ මගේ පියාණන්ට කතා කරන අතරේ මම ඈතට ගොස් ඉන්නම් කියා. යස ඒ මොහොතේම ඈතට ගොස් ගසක් පිටුපස සැඟවුණා. මද වේලාවකින් ඔහුගේ පියා සේනානිකම බුදුන් වහන්සේ වැඩ හිඳ සිටි තැනට ආවා. ගෘහපතිය අසුන් ගන්න යැයි බුදු හිමියන් පැවසුවා. සේනානිගම බුදු හිමියන් වැඳ අසුන් ගත්තා. මා පුතු යස දුටුවාද? තැවුලටපත් පියා විමසුවා. ඔහු මේ අසලයි. බුදු හිමියන් පිළිතුරු දුන්නා, තම පුතා අසලක සිටින බව ඇසීම පියාට සතුටක් ඇති වුණා. මේ නිසා ඔහුගේ මනස සන්සුන් වුණා. බුදුන් වහන්සේ මේ කෝටිපති ධනවතාට ධර්මය දේශනා කරන්නට මේ අවස්ථාව යොදාගත්තා. අවසානයේ සේන සෝවාන් වුණා. විශිෂ්ටයි විශිෂ්ටයි උතුමාණනි යැයි ඔහු කීවා. මෙය හරියට යට අතට හරවා තිබූ දෙයක් යළි උඩ අතට හැරෙව්වා වාගේ, සංගවා තැබූ දෙයක් විවෘත කළා වාගේ, පාරේ ඉදිරියට යාගත නොහැකිව අතරමං වූවෙකුට මග පෙන්නුවා වාගේ, දෙනෙත් ඇති අයෙකුට අඳුරේ සිටියේදී පහන දැල්ලුවා වාගේ,
තථාගතයන් වහන්සේ දේශනා කළ ධර්මයෙන් මාලද ආලෝකයේ නිසා මා අද පටන් ජීවිතාන්තය දක්වා ඔබ වහන්සේගේ ගෝලයෙකු වෙනවා මම බුදුන් දහම් සඟුන් සරණ යනවා අනුරුද්ධ හිමි කතාවේ මේ කොටස අවසන් කරන්නේ සියුම් සිනාවකිනි ඉතින් යසගේ පියා සේනානිගම තුන් සරණ ගිය මුල්ම උපාසකයා බවට පත් වුණා මහා කච්චායන හිමිද සියුම්ව සිනාසෙයි මේ අවස්ථාවේ බුදු හිමියන් යසට කතා කළ බැවින් යස සැඟවී සිටි ගසේ මුවාවෙන් මෙපිටට ඇවිත් තම පියාට ගෞරවෙන් ආචාර කළා සේනානිගම පුතු දෙකීමෙන් ඊටම සතුටට පත් වෙලා කීවා මා පුතුනි ඔබේ මෑණියන් ඔබ ගැන තැවිල්ලෙන් හැඬු කඳුලින් මට බය ඈ මේ තත්වෙන්ම අසනීප වේවිය කියායි බුදුන් වහන්සේ සේනානිගමට පැහැදිලි කළා ඔබගේ පුතු දැන් බන්ධන 10න් 3කින් මිදී නිදහස් ඇති බව යස ගිහි ජීවිතයෙන් නික්ම යාමට සුදුසුයයි පියා සිතන්නේ දැයි බුදු හිමි සේනානිගමගෙන් විමසුවා සතුටු වූ පියාණන් එසේමයි එකඟව පසුදින දානේට බුදුන් වහන්සේට සිය නිවසට ආරාධනා කළා යස මහන වීමට අවසර ලැබ පියා සතුටින් බලා සිටියදීම පැවිදිව ඒන් පසු සැනකින්ම රහත්ඵල ලැබුවා දැන් සංඝ සමාජයේ රහතුන් වහන්සේලා හත් නමයි පසුවදා ඔවුන් දානය සඳහා සේනානිගමගේ නිවසට වැඩියා යසගේ මවත් ඔහුගේ ගිහි කල බිරිඳත් සැනසුනේ ඔහු කරදරයක් නැතිව යහතින් සිටීම ගැනයි අනුරුද්ධ හිමි පවසයි දානෙන් පසු බුදුන් වහන්සේ මේ කාන්තාවන් දෙදෙනාට දානය සීලය හා වෙනත් උතුම් ගුණාංග ගැන දේශනා කළා පසුව චතුරාර්ය සත්‍යය දේශනා කළා යසගේ මවත් පෙර බිරිඳත් ඉක්මනින්ම සියල්ල වටහාගෙන සෝවාන් ඵල ලැබුවා බුදුන් දහම් සංඝ සරණ ගියා තුන් සරණ ගිය මුල්ම උපාසිකාවන් ඌවේ මේ දෙදෙනායි පුන්න හිමි පවසයි යසගේ අබිනික්මන ගැන පුවත ඉක්මනින්ම පැතිර ගියා වැඩි කල නොයා යසගේ මිතුරන් වන විමල සුභාහු පුන්නජී සහ ගවම්පතිට යස හිස මුඩු කර සිවුරු හැඳ භික්ෂුවක් වූ බවට ආරංචි සැලුණා ඒ හැමදෙනාම කෝටිපති වෙළඳුන්ගේ පුතුන් ඒ හැමදෙනාම එකිනෙකා හා කතා කරද්දී තීරණය කළේ බුදු හිමියන්ගේ ඉගැන්වීම් අසාමාන්‍ය නොවේ නම් අගනා නොවේ නම් යස එසේ භික්ෂුවක් නොවන බවයි මේ නිසා ඒ අය යස භික්ෂුව සොයා ගියා යස තෙරණුව තම මිතුරන්ව බුදු හිමියන් වෙතට කැටුව ගොස් ඒ අයටත් ධර්මය දේශනා කරන්න යයි ඉල්ලා සිටියා ආනන්ද හිමි කියාගෙන යයි මුල් ඉගැන්වීම් වලින් පසු බුදු හිමියන් චතුරාර්ය සත්‍යය දේශනා කළා එසැනින්ම මේ ධනවත් තරුණයින් සතර දෙනා පලිංගුසේ පැහැදිලි ආකාරයට ධර්මය තේරුම් ගත්තා සෝවාන් වුණා ඔවුන් බුදු හිමියන්ගෙන් අවසරගෙන මහණ වුණා ඉක්මනින්ම ඔවුන් රහත්ඵල ලැබුවා මේ වන විට බුදු හිමියන්ගේ සංඝ සමාජයේ රාතුන් වහන්සේලා 11 නමක් සිටියා ආනන්ද හිමි අවසන් කරයි ටික කාලයකට පසු යස හිමියන් ඇසුරු කළ තවත් ධනවත් ආර්ය පවුල්වල තරුණයින් 50 දෙනෙක් ඒ හැම දිනාම තම පැරණි මිතුරා දකින්නට විත් ඔවුන්ගේ ඉල්ලීමෙන්ම බුදු හිමියන් බැහැ දැක්කා මේ හැම දිනාම බුද්ධ දේශනාවෙන් සෝවාන් වූවා ඔවුන්ද පැවිදි බව ලැබුවා ඔවුන්ද රහත් ඵලය ලැබුව විට දැන් ශාසනයේ රහතුන්
හැට එක් නමක් වුණා. බක්කුල හිමි පවසයි මුල්ම රහතුන් වහන්සේලා දියමන්තිසේ ගුණාංග ඇති ධර්මය සම්පූර්ණයෙන් අවබෝධ කරගත් ආකාරය විශ්මිතයි. හරියටම කපු පුළුන් ගොඩකට ගිනි පුපුරක් දැමුවා සේය. බුදුන් වහන්සේගේ ආධ්‍යාත්මික ගිනි දළුව ඔවුන්ගේ වැඩුණු මනස් වෙලාගත්තා. මහා කච්චායන හිමි පවසයි සම්මා සම්බුදුවරයන් වහන්සේ ලොව පහළවීම නිසකවම සියලු සත්තුන්ටම ආශිර්වාදයක්. එය සියලු සතුන්ට ආධ්‍යාත්මික පාරිශුද්ධතාවයේ මුදුනටම එළඹීමට මෙතෙක් නොලද මහඟු අවස්ථාවක්. මේ දහම් සිලුවේ පැතිර යාම නිමක් නැති අනාගත පරම්පරාවන්ටත් මේ විමුක්තියම ලබා දීමට නොනිමි දැල් වේවායි මාගේ ප්‍රාර්ථනාවයි. මහා කස්සප හිමි පවසයි මිනිස් සතුන් සහ මුලින්ම ලෞකික ආශාවන්ට හා ඉඳුරන් පිනවීමට අවනතව සිටියොත් ඔවුන්ට මරණයේ හා උපතේ සංසාර චක්‍රයෙන් මිදී යන්නට බැරිව දිගින් දිගටම දුක්ම විඳීවි. සංසාර චක්‍රයේ නිමාවට හා සතුටට නිරෝගීතාවයට හා සාර්ථක දිවියට බුදුරදුන්ගේ ධර්මය ඉතා හොඳ ඔසුවක් යැයි පොන්නෙහිමි පවසයි. තමන් වහන්සේ අවබෝධ කරගත් ධර්මය වටහා ගැනීමට හැකි මිනිසුන් සිටින බව උන් වහන්සේ දුටුවා. බුද්ධිමත් මිනිසුන් 60 දෙනෙකුගේ ජීවිත වෙනස් වූ ආකාරය උන් වහන්සේ දුටුවා. දහම් දැනුමෙන් ඔවුන්ගේ ජීවිත පරිවර්තනය වුණා. මමය මාගේය යන බැඳීම අවසන් වුණා. සදහටම පුද්ගලික හැඳුනුම නම් මලපුඩුවෙන් ඔවුන් නිදහස් වුණේ බුදුවදනින්. මෙහි ප්‍රතිඵලයක් ලෙස ඔවුන්ට කර්මය නිර්මාණය කිරීම අවසන් කර සම්පූර්ණ සතුටින් ප්‍රමෝදයෙන් යුතුව ජීවිතය ගෙවන්නට හැකි වුණා. මේ නිසා බුදුන් වහන්සේ අදහස් කළා මේ දැනුම අවශ්‍ය අයට තේරුම් කර දීමට භික්ෂුන් වහන්සේලා හැම දිශාවකටම යවන්නට. ඒ තමා අපේ මුල්ම දහම් දූත මෙහෙවර ආනන්ද හිමි පවසයි. ආනන්ද හිමියනි, බුදු හිමියන් රහතුන් වහන්සේලා 69 දඹදිව සතර දිශාවට යවන්නට පෙර ඔවුන්ට පැවසූ දෙය දේශනා කරන්න යැයි මහා කස්සප හිමි ඉල්ලා සිටි. එහිමයි හිමියනි, ඉසිපතනයේදී මුල්ම වස්සානෙන් පසු බුදු හිමියන් භික්ෂූන් අමතා මෙසේ කීවා. මහණෙනි, බොහෝ දිනාගේ හිත සුව පිණිස දෙවියන් සහිත මිනිස්ය වර්ගයාගේම යහපත හා සුභ සාධනය පිණිස නිර්මල වූත් පරිපූර්ණ වූත් ශුද්ධ වූත් උතුම් ධර්මය දේශනා කරන්න. දෙදෙනෙක් එක් මගක නොයන්න. මහණෙනි, මුල මැද අග සුන්දර වූ ධර්මය දේශනා කරන්න. දෑසෙහි බැඳුන කෙලෙස් දූලි පටලයෙන් ධර්මය නොවසනා පිරිහෙන සත්වයෝ වෙසිති. ඒ හැරෙන්නට ධර්මය වටහාගෙන සමෘද්ධිමත් වෙන සත්වයෝද වෙසිති. මමද ධර්මය දේශනා කරන්නට තනිවම උරු වේලායෙහි සේනානි නම් ග්‍රාමයට යන්නෙමි. මෙසේ රහතුන් වහන්සේලා 69 බුදු හිමියන්ගේ උපදෙස් අනුව ධර්මය දේශනා කරන්නට වෙන් වෙන්ව පිටත්ව ගියා. මහා කස්සප හිමි පවසයි, මම හිතන්නේ දස ධම්ම සූත්‍රයත් මේ වේලාවේම විස්තර කළොත් හොඳයි කියා. ආනන්ද හිමියනි, කරුණාකර දස ධම්ම සූත්‍රය අප වෙනුවෙන් පැහැදිලි කරන්න. යහපති කි ආනන්ද හිමි දේශනාව අරඹයි. පැවිද්දන් හැම විටම මෙනෙහි කළ යුතු කාරණා 10ක් වෙයි. ඒ මොනවාද? වෙනස් ජීවන රටාවකට
මම දැන් වෙනස් වී ඇත්තෙමි. තව දුරටත් මම ගිහියෙකු නොවෙමි. මම අන් අයට සේවය කිරීම උදෙසා කැප වී සිටිය යුත්තෙමි. මම දැන් වෙනස් ආකාරයකට හැසිරිය යුත්තෙමි. මා කළ කුසල කර්මයන් ගැන මනස නිරතුරුව මට සිහිපත් කරයි. මගේ ගතිගුණ පිළිබඳව අනෙක් භික්ෂුන් වහන්සේලා තුල දැනුමක් තිබෙනවා නේද? ඒ අය ඒ ගුණ සෙවිල්ලෙන් සිටීවි. අවවාද අනුශාසනා කරන්නේද? මාහා හිතවත් වූ මාහා බැඳී සිටි සැමගෙන් සමු ගැනීම සිදු වේවි. මම කර්මයෙන් නිම වී ඇත්තෙමි. කර්මය මට උරුමයි. කර්මය මගේ ඇතිවීමයි. කර්මය මගේ ඥාතීන් වෙයි. කර්මය මගේ සරණයි. මා කරන යම් කර්මයක් වෙයිද හොඳ වේවා නොහොඳ වේවා මම එහි උරුමකාරයා වන්නෙමි. මම මගේ දවස හා රාත්‍රිය ගත කරන්නේ කෙසේද? මම හුදකලාව ප්‍රිය කරන්නෙම්ද? මගේ සහෝදර භික්ෂුන් වහන්සේලා මගෙන් ප්‍රශ්න කරන විට මා ලැජ්ජාවට පත් නොවන ආකාරයට ඒ උතුම් ආර්ය වූ දන්නා වූ මානුෂික වූ දැනුම මා ලබා තිබේද? භික්ෂුවක නිරතුරුව මෙනෙහි කළ යුතු කාරණා 10 මේවායි. තථාගතයන් වහන්සේ මෙසේ පැවසුවා. භික්ෂුන් වහන්සේලා උන්වහන්සේගේ මේ වදන් අගය කළහ. ආනන්ද හිමිට ස්තුති කළ මහා කස්සප හිමි මෙසේ පවසයි. මා දැන් කැමති ධම්මපදයෙන් භික්ෂුන් වහන්සේලාට දෛනික අවවාද වශයෙන් බුදුරදුන් දේශනා කළ මා කැමැතිම ගාථාවන් දේශනා කරන්න. මේ නැනවත් වදන්වලින් මා නිරතුරුව නවක භික්ෂුන් වහන්සේලාට අවවාද දී තිබෙනවා. මමත් දශක ගණනාවක් මේ ගාථා මටම කියා ගන්නවා. සියලු අකුසලයන් නොකිරීමද සියලු ලෞකික ලෝකෝත්තර කුසල කර්මයන්ගේ ඉපදවීමද උපදවන ලද කුසලයන්ගේ වැඩිවීමද සිත නීවරණයන්ගෙන් පිරිසුදු කර ගැනීමද යන මේවා සියලු බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවයි. ඉවසීම නැමැති ශාන්තිය උතුම් වූ තපසකි. බුදුවරු නිවන උතුම් කොට ප්‍රකාශ කරති. අනුන් නසන්නා පැවිද්දෙක් නොවේ. අනුනට පීඩා කරන්නා මහණෙක් නොවේ. අනුනට හිංසා නොකිරීමත් ප්‍රාතිමෝක්ෂ සංවරයත් ආහාරයෙහි පමණ දැනගැනීමත් දුර පිහිටි වන සෙනසුනෙහි නොඇල්මත් අෂ්ට සමාපත්තීන්හි යෙදීමත් යන සියලු බුදුවරුන්ගේ අනුශාසනාවයි. මහා කස්සප හිමි එම විස්තරය අවසන් කරත්ම නුගගසේ අතු අතරින් hama emin tibu මද පවන නතර වෙයි. සියල්ල නිහඬයි. හදිසියේම රහතුන් වහන්සේලාට හැඟෙන්නේ අවට පරිසරයේහි වෙනසක් වූ බවයි. ඔවුන් එකිනෙකා දෙස බලන්නේ ප්‍රීතිමත් හැඟුමකිනි. රහතුන් වහන්සේලා බුදු හිමියන්ගේ ප්‍රඥාව මහා කරුණාව හා දයාව ගැන සිතමින් සතුටු වෙති. මද වේලාවකට පසු මහා කස්සප හිමි යලිත් කතා කරයි. ඉතින් රහතුන් වහන්සේලා සැටනම ඉසිපතනෙන් පිටව ගියා. වැඩිකල් නොයා ඔවුන් මහනදම් පිරුමට සුදුසු අයත් ශාසනයේ උපසම්පදා වීමට සුදුසු අයත් බුදුන් වහන්සේ වෙත කැටුව ආවා. ඇතැම් විට ඉතා දුර බැහැර යා යුතු වූ නිසා භික්ෂුන් වහන්සේලා සේම ශාසනයට ඇතුළු වන්නට ආ අයටත් දැඩි මහන්සිය දැනුණා. හුදකලාව භාවනානුයෝගීව වූ බුදුන් වහන්සේ මේ ගැන සිතා බලා මේ දුර බැහැර ගමන් කිරීම වැළැක්වීමට භික්ෂුන් වහන්සේලාටම ඒ ඒ ප්‍රදේශවලදීම අන් අය උපසම්පදා කිරීමේ අවසරය දීමට
තීරණය කළා එසේ කිරීමට උපදෙස් දුන්නා මේ සම්බන්ධයෙන් හිමියන්ගත් පියවර උපාලි හිමියන් විස්තර කර දෙනවාද එසේමයි බුදුන් වහන්සේ භික්ෂුන් අමතා මෙසේ කීවා මහණෙනි අද පටන් ඔබලා ධර්මය දේශනා කරන්නා වූ ප්‍රාන්තවල හා පළාත්වල ගිහියන් ශාසනයට ඇතුළත් කිරීම හා උපසම්පදාවෙහි පිහිටුවීම ඔබ සැමට බාර දෙනවා ඒ සඳහා කටයුතු පිළිවෙත් මෙසේයි පළමුව හිස හා රැවුල් කෙස් බාන්න කහ සිවුරු අඳවන්න එක් සිවුරක් වම් උරේන් දමා අඳවන්න ඊළඟට මහන වෙන තැනැත්තා භික්ෂූන්ගේ දෙපා වැඳ නමස්කාර කළ යුතුයි අනතුරුව පහත සඳහන් පරිදි තිසරණ සරණ යා යුතුයි මම බුදුන් සරණ යමි මම දහම් සරණ යමි මම සංඝ සරණ යමි දෙවනුවද මම බුදුන් සරණ යමි දෙවනුවද මම දහම් සරණ යමි දෙවනුවද මම සංඝ සරණ යමි මම තෙවනුවද බුදුන් සරණ යමි මම තෙවනුවද දහම් සරණ යමි තෙවනුවද සංඝ සරණ යමි මේ ආකාරයට ශාසනයට ඇතුළත් වීම බුදුන් වහන්සේ අනුමත කළා යැයි උපාලි හිමි පවසයි බුදු හිමියන්ට කරදර කරන්නට මාරයා යලිත් ආවේ මේ කාලයේ නොවේද පොන්න හිමි අසයි ඔව් එසේමයි දෙවතාවක්ම ඒ දෙවතාවේදීම මාරයා සම්පූර්ණයෙන්ම පෙරදී පලා ගියේ ඊටාම කලකිරීමෙන් දෙවෙනි වතාවේ ඔහු වැළපුණේ බුදු හිමියන් සැබවින්ම තමා කවුද යන වග දැනගත්තාය කියමින් මාරයා වෙන යහපත් කාර්යයකට තම ශක්තිය යොදා නොගැනීම තමා නරක බක්කුල හිමි පවසන්නේ සිනාවකිනි ආනන්ද හිමියනේ බුදුරජාණන් වහන්සේ උරුවේලාවට වැඩියේ කොයි කාලයේද සෝපාක හිමි විමසයි බුදු හිමියන් කොයිතරම් කාලයක් බරණැස වැඩ සිටියාදැයි මා හරියටම දන්නේ නැහැ නමුත් වස්සාන ඍතුව අවසන් වන තෙක් බව නම් මා දන්නවා අන්තිමේදී උන්වහන්සේ පාත්‍රයත් රැගෙන තනිවම උරුවෙල් ජනපදයට ගමන ආරම්භ කළා වරක් යනමග උන්වහන්සේ වන දහනක භාවනා කරන්නට නතර වුණා උන්වහන්සේ මෙසේ භාවනා කරන අතරේ බද්දිය වග්ගිය කුමාරවරුන් 30 දෙනෙක් වනයේ ඇවිද එමින් කතා කරන හඬ ඇසුණා ඒ අය කුඩා වියේ පටන්ම සුමිතුරෝ ඔවුන්ගේ සිරිතක් තමා මෙසේ එකතුව විනෝද වීම මෙයින් කුමාරවරු 29 දෙනෙක්ම තම බිරිඳත් කැටුව ආවා අවිවාහක කුමාරයා ගණිකාවක් කැටුව ආවා හැම දිනාම කමින් බොමින් සතුටු වෙන අතරේ අර අභිසාරිකාව වටිනාම දේවල් සොරකම් කරගෙන වනයේ මැදින් පලා ගියා කුමාරවරු ඈසොයමින් වනය දෙවනත් කරන්නට උනා වේගෙන් හුස්ම හෙලමින් හතියරිමින් මේ අය බුදුන් වහන්සේ ළඟටම ආවා ගරු තාපසතුමනි මේ අවට ගැහණියක් දුටුවාදැයි ඔවුන් විමසුවා බුදුන් වහන්සේ සන්සුන්ව මවුන් දෙස බලා කුමාරවරුනි ඔබ වැනි තරුණයන්ට ගැහණියක් මොකටද කියා විමසුවා ඔවුන් කඩිනමින් තේරුම් කළා තමන් ආ විනෝද ගමනත් අභිසාරිකාවගේ සොරකමත් ගැන බුදු හිමියන් දේශනා කළා කුමාරවරුනි ඔබලාගේ මතය අනුව වඩාත් හොඳ ඔබලා ගැන සෙවීමද නැතිනම් ගැහණියක් ගැන සෙවීමද කියා ඔවුන් එක්ව පිළිතුරු දුන්නා ගරු තවුසාණෙනි අපවම සොයා ගැනීම වඩාත් හොඳයි කියා මෙවිට බුදු හිමියන් පැවසුවා කුමාරවරුනි හිඳගන්න බුද්ධ වූ මම
ඔබලාට ධර්මය උගන්වන්නම් කියා. එසේමයි බුදු පියාණන් වහන්සේ කියා කුමාරවරු පිළිතුරු දුන්නා. නිසියාකාරව බුදු හිමියන් වැඳ ගෞරව දැක්වුවාට පසු බද්ධිය වග්ගිය කුමාරවරුන් 30 දෙනා බුදු හිමියන්ගේ ධර්මයට සවන් දුන්නා. උන්වහන්සේ අන් අයට ඉගැන්වුවාසේම දානය සීලය ගැන පසිදුරන් පිනවීමෙන් ලැබෙන හිස් අසතුටුදායක ක්ලේශයන් ගැන නික්මනේහි ඇති වැදගත්කමත් ඔවුන්ට වටහා දුන්නා. තවද අනුන්ගේ නොසරුබ්බස් හා අනුන් කළ නොකළ දෑත් නොසෙවිය යුතුයි. තමා කළ නොකළ දෑ පමණක්ම සෙවිය යුතුයයි කියා උන්වහන්සේ පැවසුවා. මේ දේශනයට සවන් දෙන අතරේ මේ කුමාරවරුන්ගේ මනස් පැහැදිලිව සංසුන්ව සියලු බැඳීම් වලින් මිදී උනන්දුව සතුට නිර්මලත්වය නිරවුල්ුණා. අනතුරුව බුදුන් වහන්සේ ඔවුන්ට චතුරාර්ය සත්‍ය කියා දුන්නා. බොහෝ කුමාරවරුන් සෝවාන් වුණා. තවත් අය සක්‍රුදාගාමි වුණා. තවත් කිහිප දෙනෙක් අනාගාමි ඵල ලැබුවා. මේ ලද අලුත් ආධ්‍යාත්මික තත්වයෙන් ඊටම ප්‍රීතියට පත් වූ කුමාරවරුන් බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ හමුවේම අපට භික්ෂුත්වයට පත්වෙන්නට අවසර දෙනු මැනවයි ඉල්ලා සිටියා. බුදුන් වහන්සේ එකඟව ඒහි භික්ෂු භාවයෙන් ඔවුන් පැවිදි කළා. ඔවුන්ට දුකින් මිදී නිවන් සුවපතා නොපමාව කටයුතු කරන්නැයි අවවාද දුන්නා. ආනන්ද හිමි සිය කතාව අවසන් කරයි. සමාවෙන්න වන දහනේ දමා ගිය බිරින්දෑවරුන් 29 දිනාට සිදු වූයේ කුමක්ද? බක්කුල හිමි විමසයි. පුන්න හිමි පිළිතුරු දෙයි. බුදු හිමියන් මට වරක් දේශනා කළේ ඒ කුමාරිකාවන් උන්වහන්සේ වෙතට ආ බවයි. ඔවුන්ද තිසරණ සරණ ගොස් උපාසිකාවන් වුණා. ඔවුන් පෙරලා තම තමන්ගේ නිවහන්වලට ගොස් අභිනිෂ්ක්‍රමණය කළ තම සැමියන්ට කැපවීමෙන් උදව් කළා. අවස්ථා ලද හැම විටම සංඝයා වහන්සේලාගේ යහපතට ඔවුන් කටයුතු කළා. තවත් මද වේලාවකින් අපේ සාමාන්‍ය රැස්වීම ආරම්භනවා. අපි එහි එළඹ සිටිය යුතුයි. මේ වැදගත් සාකච්ඡාව මගේ කුටියේ ඉදිරියට කරමු. මට හැඟෙන්නේ දැන් අප කතාවට මා එළඹෙන වේලාවයි කියා මහා කස්සප හිමි පවසයි. එය සතුටුදායක වෙන බව නම් නිසැකයි. රහතුන් වහන්සේලා රැස්වීම ශාලාවට පියනගන්නේ සංඝ සමාජයේ ආරම්භය ගැන වඩාත් දැනුමක් රැස් කරගෙනයි. මේ බොහෝ දෙනා එහි දෙටු සමාජිකයින්ය. මේ උදෑසන නුගසෙවනේ සිටියේදී ඔවුන් තුල ඇතිව ඇත්තේ තමන් ඔසවා යන ධජය පිළිබඳ වඩාත් ඇගයීමකි. ඔවුන් මේ ලොව හැරගොස් බොහෝ කාලයක් ගත වුණත් මේ ධජය මෙසේම එසවී තිබෙනු ඇත.